රජ්ජුරුවන්ගේ නන්දානම් උයනේ දීවරසක් වැටිලා රජ වාසලින් මණ්ඩාර පිටුවහල් කරගෙන දළදා වීදිය පසු කරගෙන ගුරුදෙනියේ ගෙදක් කරගෙන හකුරු තලයට වැඩම කරවදාරලා කොළ දීයන් කඩේ වැඩ ඉඳගෙන ගඟට වැඩම කරවාගෙන ගඟෙන් ඇල මානත් දේවා අවදාරාගෙන කටුබත්තර දාසේ හමුණක් වෙලා අස්සද්දවාගෙන වෙල පහින වේලාවට පිය රජ්ජුරුවන්ට ඇමතියන් ගොස් ගරු කළ තැනේදී පිය රජ්ජුරුවන් වහන්සේ පොළොවේ මව් වේලා ගමන් කරන කලු ඇතිනි සරසවාගෙන පිරිවර සමය ගමන් කර දනගමුවට පැමිණිලා බණ්ඩාර ගෙන්වා ළඟ සිටුවා වෙලා ඉන්නෝ තැනේදී යාපති අරාගලෙන් නම දන් නොදෙන මිරියා ගරුසල කළ තැනේදී මහ රජ උදාස් වේලා බණ්ඩාර අරාගලෙන් දමන්නට අණ කරන වේලාවට ලොකු දෙදෙනක් තරම් අරාගලෙන් බැනපු තැනේදී ඔවුන් කුඩා ඇඩයා මහ ඇඩයා නමින් නම් කරවාගෙන තමයක් වී කීර්ති බණ්ඩාර නමින් පේරාදෙණිය තලාතුවේ බූවැලි කඩේ ලොකු මෝදර තැන්නේ කුඹුර කුරුදෙනිය ගෝනාවත්ත වේනරුව බැමිය කලගොල්ල වූ අත්පත්තුවක් ශ්‍රී ලංකාදීපයේ දෙදහස්කම් බලය පෑගෙන පැය කිලෝ 50 වනාන්තරයක් ආඩ කරවාගෙන යහතින් වැඩ ඉන්න කීර්ති බණ්ඩාර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේට මේ කියන කන්න.